චාෝ. ඉතින් ඔයාලත් කැමතිද නීත්‍යානුකූලව ඉතාලියට එන්න? 2026, 2027, 2028 යන අවුරුදු තුනටම මෙවරත් ඉතාලි රජය විසින් ජොබ් කෝටාවක් නිකුත් කරලා තියෙනවා. 4,97,550කට අවස්ථාව ලැබිලා තියෙනවා ඉතාලියට ඇවිල්ලා ශ්‍රමිකයන් ලෙස වැඩ කරන්න. ඉතින් මේ සැරෙත් ඔයාලට විවිධ අංශ සඳහා ඉල්ලුම් කිරීමේ හැකියාව තියෙනවා. 26 අවුරුද්ද සඳහා 2025 ඔක්තෝබර් 23 ඉඳලා 2025 දෙසැම්බර් 7 වෙනිදා වෙනකන් ඔයාලට අයදුම්පත් පිරවීමේ හැකියාව තියෙනවා. ක්ලික් ඩේ එක නැත්නම් ඉල්ලුම් කරන දවස පිළිබඳව කතා කරද්දි 2026 ජනවාරි 12 වෙනිදා, ඒ වගේම පෙබරවාරි 9, පෙබරවාරි 16, 18 යන දිනයන්හි ඔයාලට ඉල්ලුම් කරන්න පුළුවන්. ඉතින් ඉතාලියට කෙනෙක්ව ශ්‍රමිකයෙක් විදිහට ගෙන්ව ගන්න ඔයාලා ආදායම කීයක් සපුරලා තියෙන්න ඕනද? අයදුම් කරලා දින කීයක් ඇතුළත නුල්ලා ඕස්තා නිකුත් කරනවද? ඔන්ලයින් ඉල්ලුම් කරන්න පුළුවන්ද? ඒජන්සි වලින් ඉතාලියට එන්න පුළුවන්ද? ඉතින් ඔයාලට පුළුවන් මේ හැම දෙයක් ගැනම නිවැරදි තොරතුරු දැනගන්න චාව් අපි YouTube channel එකට ඇවිල්ලා මේ වීසා පිළිබඳව කරලා තියෙන වීඩියෝ එක නරඹන්න. ඉතින් ඔයාගේ ඉතාලි සිහිනය සැබෑ කරගන්න දැම්ම try කරන්න.